හයි හයි යාළුවනේ, අද අපි ඉන්නේ කන්ද කැටියේ ඉඳන් අම්පාරට යන පාරේ. අද සංචාරක මාර්ගය වෙන්නේ ඒක. අපිට ලස්සන පාරක් බලා ගන්න පුළුවන්. මම ඇත්තටම දැන් යන්නේ බිබිල හරහා අම්පාරට. අපි බලාගමු මේ තියෙන පාර. අද ටිකක් කාලගුණෙත් තියෙන්නේ මන්දාරමක්. හැබැයි රස්නේ මේ පැත්තට අපි බලමු යද්දී කොහොමද මේ පාරවල් මේ පාර දෙපැත්ත ලස්සන කොහොමද කියලා බලමු. ඉතින් දිගටම මගෙත් එක මේ වීඩියෝ එක රැඳිලා ඉන්න. මම හිතනවා ඔයාලට මම කියන දේ ඇහෙනවා ඇති කියලා. දැන් මම කන්දකටේ ඉඳන් 21ට ඇවිල්ලා 21 කියන තේසෙද්දක් ඇතර ඉඳල් ගහගෙන දැන් යනවා ඉස්තරහට. එතකොට දැන් මම ඉස්සරහින් ගිහලා හැරෙන්න ඕන දකුණු පැත්තට තිබෙන පාරට. මම දැන් ඉන්නේ ලොග්ගල්ලෝ ජලාශය ගාව. එතන එල්ලලා තියෙන ලොකු මාළුවෙක්. එන්න ඇති ඔයාලට. ඔයාලට මෙතන මාළු ගන්නත් පුළුවන් ඕන නම් මෙතන ලොග්ගල්ලෝය 21 හැන්දියේ ඉඳලා නැත්තම් නුවර ඉඳන් එද්දි මෙතන තියෙන අයනේ මේ ඔයා විතරනේ මාළු කරන්නේ නේ. හරි රයිට්. මෙතන හොඳ තැනක්. අපි ඉස්සරහට ගිහලා බලමු මොනවද පාර දෙපැත්ත බලන් තියෙන්නේ කියලා. තැන්කියු අයියා. ලොග්ගල්ලෝ ජලාශය හරි ලස්සනට තියෙනවා මේ හරිය. මොකද මෙතන ජනප්‍රියයි හැමෝම ට්‍රැවලර්ස්ලා එනවා. ඒ වගේම තමයි අර අපිට එන්නවා මෙන්න මේ කන්දියත්. මෙතන ලස්සනට පේන තැනක් තමයි මේ තියෙන්නේ. මේ මධ්‍යම කඳුකරේ පේන්නේ. මේ පැත්තින් ගියාම ජලාශේ බලමු ඉස්සරහට ගිහින් මොනවද තියෙන්නේ කියලා. තව ලස්සනට තියෙනවා. ඇත්තටම මාරම ලස්සනයි. Bye.
දෙපැත්ත හරි ලස්සනයි. ඔයාලට උනත් යද්දී හොඳේ සාමාන්‍ය ගමනක් යද්දී දුන්නගෙන යන්න පුළුවන්. මම හරි ලස්සනයි මේ. මම හරි ආසයි මේ මුල පාටට මේ ගස් වලට අර අතන ඔයාලට පේන්න දෙන්නේ මේ වීඩියෝ එකට වැවයිටි කියන ලස්සනට ගල් ටිකක් ඒ වගේ තැනක කැම්පින් කරන්න උනත් හරි ආසයි. ඔන්න අපි දැන් මාර ලස්සන කොටසකට ආවා. බලමු මේකේ ලස්සන මිනිස්සු අඩුව කොළපාට ගස් ගල් වලින් පිරුණු තැනක් තමයි මේ. බලන්න මේ ගස්වල තියෙන මේ කොළපාට හරිද ගතිය මාර ඇහැට දෙන්නේ මාර මේ නිදහසක්. ඒ කියන්නේ අපේ අර හැම
දේවල්ට ගොඩක් අපි ලැදි. ඉතින් අපි වේදනාවෙන් ඉන්න අවස්ථාවකුණත් අපි අර වැලිකා වැලි කතරක් වගේ, ඒ කියන්නේ වැලි වලින් සමන්විත පරිසරයක් දකින්නට වඩා මේ වගේ කොළපාට දකිද්දී ඒක විතර සාහනයක්. අර වාඩම් කරද්දි වුණත් අපි ගොඩක් වෙලාවට කොළපාට පේනින් ඉන්න කියලා කියන්නේ ඒක. එතකොට ස්ට්‍රෙස් එක අඩු වෙනවා ගොඩක්. රයිට්, මම දැන් ඇවිල්ලා ඉන්නේ නාමල්ලොයි ජලාශය ගාවට. මේ පේන්නේ නාමල්ලොයි ජලාශය. මාර ලස්සනක් තියෙන කඳුපන්ති ඒ පැත්තේ අයිනින් පෙන්නවා. මෙතන ගෙවල් නැහැ මුකුත්. මම හිතන්නේ මෙතන මොකක් හරි තියෙනවා ඇති. ඒක නම් දැන් වහලා තියෙන්නේ. මේ පේන්නේ නාමල්ලොය ජලාශය බන්ට් එක. ඒ තමයි මගේ ගමන් සගය. ටිකක් මහන්සි ඇති, ගොඩක් දුර දැන් ආවා. කිලෝමීටර් දැන් 100කට එහා අපි ආවා.